අයිබෝන් අද මම කතා කරන්න යන්නේ මේ ෂෙයා සිලෙක්ට් කරන මෙතඩ් එකක්. එහෙම නැත්නම් ෂෙයාස් අයිඩෙන්ටිෆයි කරන අප්‍රෝච් එකක් ගැන. ඒක තමයි টপ ඩවුන් ස්ටොක් සිලෙක්ෂන් කියලා අපි කියන. එහෙම නැත්නම් টপ ඩවුන් අප්‍රෝච් කියලාත් කියනවා. මේක මට කරන්න හිතුනේ ඇත්තටම ඔයගොල්ලොන්ගේ සමහර අයගේ පෝර්ට්ෆෝලියෝ බලපුවාම දැන් ඇයි මේ ෂෙයා එක ගත්තේ කියලා හිතා ගන්න තමයි. ඒ කියන්නේ ඒක කිසිම ඉකොනොමික් ඉන්ඩිකේටර් එකකට මැච් වෙන්නේ නැහැ. දැන් ට්‍රේඩින් පැත්තේ බලපුවාම ට්‍රේඩින් කරන්න ගත්තත් ඒ ට්‍රේඩින් ගත්ත ප්‍රයිස් එක හරිය සමහර ෂෙයාර්ස් තියෙනවා. දැන් ට්‍රේඩින් කරන්න ගත්තත් එහෙම ට්‍රේඩින් ඔපචුනිටි හොයාගන්න බෑ. නම් මේ වගේ ෂෙයාර්ස් ගොඩක් තිබ්බා මේ පෝර්ට්ෆෝලියෝස් වල. ඉතින් ඒකත් එක්ක මට හිතුණා මේ ගැන පොඩ්ඩක් කතා කරන්න හොඳයි කියලා. දැන් මෙහෙමයි. දැන් টপ ඩවුන් අප්‍රෝච් එක කියලා කියන්නේ බේසිකලි ඔයා ග්ලෝබල් ඉස්සෙල්ලා බලන ග්ලෝබල් ලෙවල් එකකින් නේ টপ ලෙවල් එකකින් බලන කොහොමද ආර්ථිකය හැසිරෙන්නේ කියන එක. දැන් ලංකාව වගේ රටක් ගත්තාම ලංකාව වගේ රටක් ලෝක ආර්ථිකයත් එක්ක තියෙන සම්බන්ධය හරි අඩුයි. නැතුව නෙමෙයි. නමුත් අපි වගේ පුංචි රටක් එක්ක ඒකේ ලොකු පොසිටිව් කෝරිලේෂන් එකක් නැහැ. right? ඒ කියන්නේ අනුලෝමව ඒක සමානුපාතික වෙනවා කියලා කියන්න බෑ. අපි නමුත් දැන් මේ පැන්ඩමික් එක වගේ ගත්තොත් ඒක මුළු ලෝකෙටම බලපානවා. නමුත් ඊට සාපේක්ෂව දැන් මේන් කන්ට්‍රීස් වල තියෙන ඉකොනොමික් ඩිසිෂන් එකත් එක්ක ලංකාවේ ඉකොනොමික් ඩිසිෂන් එක ගොඩක් වෙලාවට ඒක හැසිරෙන්නේ නැහැ. ඊට පස්සේ අපි බලනවා ලෝකල් ඉකොනොමි කියන්නේ රටේ ආර්ථිකය කොහොමද යන්නේ කියන එක. right? රටේ ආර්ථිකය බලනවා රටේ ඩිසිෂන් බලනවා මොන සෙක්ටර්ස්ද ග්‍රෝ වෙන්නේ කියලා. ඊට පස්සේ බලනවා සෙක්ටර් එක ඇතුලේ තියෙන මොනවද ඒ අයිඩෙන්ටිෆයි කරගත්තට පස්සේ සෙක්ටර්ස් ඒ සෙක්ටර්ස් ඇතුලේ තියෙන මොනවද කම්පනීස් මොනවද පර්ෆෝම් කරන්න පුළුවන් කියලා. ඊට පස්සේ තමයි කම්පනි ලෙවල් එකට යන්නේ. කම්පනි ලෙවල් එකේ බලන කම්පනි ලෙවල් එකේ තියෙන ඇට්‍රිබියුට්ස් මාර්ජින් එතකොට මැනේජ්මන්ට් ඒ ගැන මේව කොහොමද හැසිරෙන්නේ කියලා. දැන් අපි මේක පොඩ්ඩක් ඉන් ඩීටේල් බැලුවොත් එහෙම දැන් මොකද්ද මේ කියන්නේ කතන්දරේ. දැන් ලෝකල් ඉකොනොමි එක බැලුවොත් අපි අනිවාර්යෙන් බලන්න ඕනේ පොලිටිකල් ස්ටැබිලිටි එකක් තියෙනවද කියන එක. right? දැන් කලින් ගවර්න්මන්ට් එක තිබ්බ කාලේ එහෙම ස්ටැබිලිටි එකක් තිබෙන්නේ නැහැ. ඒක විවිධ මත තිබ්බා. ඉතින් ඒ හින්දා ලොකු මාකට් එක එහෙම ස්ටැග්නේට් වෙලා තිබ්බේ. ඊට පස්සේ බලන්න ඕන පොලිටිකල් කියන්නේ මේ පොලිසි ඩිසිෂන්ස් මොනවද? ගන්න ඩිසිෂන්ස් මොනවද? ඒ ගන්න ඩිසිෂන්ස් කන්සිස්ටන්ස්ද කියන එක. ඒ කියන්නේ ඒක මේ ස්ථාවර තීරණ ගන්නත් ඕනේ. ඒවා සෙමිසයිඩ් වෙනස් වෙන්නත් බෑ. අනිත් එක ඒව ගන්න මොනවද තීරණ. දැන් ඔයගොල්ලෝ දැන් මම ඒකයි ඒ වගේ ඒවා ආපුවම ඒවා ප්‍රසන්ට් කරන්නේ. දැන් රෝඩ් මැප් එක ගත්තොත් එහෙම සෙන්ට්‍රල් බැංක් රෝඩ් මැප් එක 2021 දැන් ඒකේ ප්‍රධාන තීරණ කීපයක් තිබ්බනේ මම ඒවා හයිලයිට් කරලා පෙන්නවුවේ. එකක් තමයි ඉන්ට්‍රස්ට් රේට් එක සිංගල් ඩිජිට් එකකට තියාගන්න කියන එක පොලිසි කියන්නේ ඒක මේ පොලිසි ලෙවල් එකකින් මේක තීරණය කරලා තියෙනවා. දැන් ඒවා හරි වැදගත්. මොකද එතකොට ගොඩක් ෆික්ස් ඉන්කම් සිකියුරිටිස් වල දාලා තියෙන සල්ලි ගොඩක් මාකට් එක පැත්තට එන්න බලනවා. right? මොකද 5% 6% 7% වලට ෆික්ස් ඩිපොසිට් දාලා ඒ සල්ලි තියාගෙන ඉන්න එක තේරුමක් නැහැ. එතකොට අනිත් පැත්තෙන් ෆික්ස් ඉන්කම් ඒවත් එක්ක හදාපවතින ෆන්ඩ්ස් වල නම් පර්ෆෝමන්ස් අඩු වෙන්න පුළුවන්. right? එතකොට මේ ඒක තමයි අනිත් එක තමයි දැන් ඉන්ට්‍රස්ට් රේට් සයිකල් එක. දැන් කලින් ඉන්ට්‍රස්ට් රේට් ඔය 15% 16% වගේ තියෙන කාලවල මාකට් එකට තියෙන ඩිමාන්ඩ් එක අඩුයි. මොකද ඊට වඩා ලේසි ලෝ රිස්ක් ෆික්ස් ඉන්කම් සිකියුරිටිස් වලට ගිහිල්ලා එතන රිටර්න් එක ගන්න එක. අනිත් එක අපි බලන්න ඕනේ ඉකොනොමික් ග්‍රෝත් එක. right? දැන් රටේ ආර්ථික වර්ධනයක් තියෙනවා. ඉකොනොමික් ග්‍රෝත් එකක් තියෙනවා. එතකොට මොකද්ද ඉකොනොමික් ග්‍රෝත් එක? මොකද්ද රේට් එක? right? අපි GDP රේට් එක මොකද්ද? එතකොට ඒ සාපේක්ෂව බලන්න ඕන මේ ග්‍රෝත් එකත් එක්ක මොන සෙක්ටර්ස්ද පර්ෆෝම් කරන්නේ. right? දැන් ඕගොල්ලෝ මගේ වීඩියෝස් බැලුවොත් එහෙම ඉස්සරින් ඉඳන් මුලින් ඉඳන්ම පටන් ගත්ත ගමන් සන්ෂයින් ලංකා මිල්ක් ෆුඩ් ඊට පස්සේ කන්ස්ට්‍රක්ෂන් සෙක්ටර් එකට ගිහිල්ලා පාක් ACL මුලින් ඉඳන්ම කතා කරේ. මම මේ අප්‍රෝච් එකෙන් බලලා මොන සෙක්ටර්ස්ද පර්ෆෝම් කරන්නේ කියන එක අයිඩෙන්ටිෆයි කරගත්තා. right? දැන් ලංකාව ගත්තොත් ලංකාවේ සෙක්ටර් එක දැන් ප්‍රධාන වශයෙන් කන්ස්ට්‍රක්ෂන් රිලේටඩ් එතකොට ඩේරි ඉන්ඩස්ට්‍රි එක
local මේ drug manufacturing right අන්න ඒ පැත්තට තමයි move වෙන්නේ agriculture sector එක. දැන් ඒකට හේතුත් තියෙනවා දැන් අපේ තියෙන foreign reserves ප්‍රශ්නෙත් බලලා එතකොට අපි export වැඩි කරගන්න ඕන right. එතකොට export encourage වෙන්න ඕන right. එතකොට අපේ main අපිට අඩු import අඩු කරගන්න පුළුවන් පැති වලට මේගොල්ලෝ බලනවා right. අන්න ඒ වගේ රටේ ආර්ථික කොයි පැති වලද යන්නේ කියන එක බලන්න ඕන. එතකොට ලංකාවේ credit downgrade වුණා. credit rating downgrade කරපුවාම Fitch rating downgrade කරපුවාම අපිට බැංක් එකේ තියෙන impact එක. දැන් ඒවා තමයි මම ওই sectors wise කතා කරේ. දැන් සමහර මගේ වීඩියෝස් වල මම කිව්වා ඇයි non banking sector එකේ ඇයි ඒක stagnate වෙන්නේ කියන එක. මේ leasing ප්‍රශ්නේ vehicle import නතර වුණාම ඒකට තියෙන growth එක අඩුයි. ඒ කියන්නේ ඒ sector එක නරක නෙමෙයි නමුත් එතන තියෙන attention එක අඩු වෙනවා. attention එක වැඩිපුර යන්නේ ඒවා හොඳට perform කරන්න පුළුවන් sectors වලට. right? ඒ වගේ අපි sectors ටික identify කරගන්න ඕන මොන sectors ද යන්නේ කියන එක. දැන් එහෙම sectors identify කරගත්තට පස්සේ ඒ sector එක ඇතුලේ බලන්න ඕන මොනවද තියෙන්නේ මොනවද ඒ companies මේ sector එක ඇතුලේ තියෙන්නේ right දැන් සමහර ඒවා තියෙනවා දැන් අපි හිතමු දැන් මේ මොකද්ද අපේ ටී sector එක right එහෙමද rubber sector එක perform වෙනවනේ ඒක ඇතුලේ තියෙන companies මොනවද සමහර තියෙනවා එතන එක company එකයි තියෙන්නේ අපි දැන් ගත්තොත් එහෙම දැන් බජට් එකෙන් ප්‍රොපෝස් කරපුවාම දැන් අපි හැමෝටම වතුර දෙනවා දැන් මේ පයිප් වෝටර් සෙක්ටර් එක එතන 1 ට්‍රිලියන් ඇලොකේට් කරන්න ගියපුවාම ඒක ඇතුලේ තියෙන කම්පනීස් නැහැ ගොඩක් එකයි තියෙන්නේ රයිට් එතකොට සිමෙන්ට් ගත්තා සිමෙන්ට් වලට එකයි තියෙන්නේ රයිට් සමහර ඒවා ගොඩක් තියෙන සමහර ඒවා එකයි තියෙන්නේ එතන කවුද මොනවද මාකට් ලීඩර්ස්ලා රයිට් දැන් ඉන්ෂුරන්ස් සෙක්ටර් බලද්දි ඉන්ෂුරන්ස් සෙක්ටර් එකේ මාකට් ලීඩර් කවුද පොල්ටරි සෙක්ටර් එක ගත්තා පොල්ටරි සෙක්ටර් එකේ මාකට් ලීඩර් කවුද අනිත් එක තමයි මොකද්ද තියෙන කම්පිටිෂන් එක මේ සෙක්ටර් එකේ අනිත් කම්පිටිටර්ස්ලා කවුද ඉන්නේ රයිට් මේක ස්මෝල් ප්ලේයර්ස්ලාද ඉන්නේ අන්න ඒ වගේ අනිත් එක තමයි ටැක්ස් ස්ට්‍රක්චර් එක රයිට් ඒවත් බලන්න ඕන දැන් මේ සෙක්ටර් එක ගොඩාක් highly ටැක්ස් වෙන සෙක්ටර් එකක් දැන් ටෙලිකොම් සෙක්ටර් එක ගොඩක් ටැක්ස් එක වැඩි එතකොට ඇල්කොහොල් සෙක්ටර් එකෙත් එහෙමයි සමහර ඒ වගේ දැන් ටැක්ස් එක අඩු කළා ඇග්‍රි සෙක්ටර් එකේ ටැක්ස් එක අඩුයි පොල්ටරි සෙක්ටර් එකේ ටැක්ස් එක අඩුයි සමහර සෙක්ටර්ස් වල ටැක්ස් එක අයින් කරලා තියෙනවා රයිට් අන්න ඒ වගේ ඕවරෝල් බලන්න ඕන මොන මේ සෙක්ටර් එක ඇතුලේ මොන කම්පනීස්ද මේ perform කරන්න පුළුවන් කියන එක රයිට් දැන් සමහර කම්පනීස් තියෙනවා එයාලගේ ටැක්ස් හොලිඩේ එක ඉවර වෙන්නේ තව අවුරුද්දකින් හරි දෙකකින් හරි රයිට් හැබැයි තව කම්පනි එකක් තියෙනවා එයාලගේ ටැක්ස් හොලිඩේ එක තව අවුරුදු 5ක් විතර තියෙනවා රයිට් එතකොට ඒ කම්පනි එකට ලොකු ඇඩ්වාන්ටේජ් එකක් තියෙනවා රයිට් අන්න ඒ වගේ ඊට පස්සේ ඒ සෙක්ටර් එක ඇතුලේ ගිහිල්ලා ඒ සෙක්ටර් එක ඇතුලේ කම්පනීස් ටික සිලෙක්ට් කරපුවම ඒ කම්පනි එකේ බලන්න ඕන මොන කම්පනි එකද හොඳට කරන්න පුළුවන්. ඒ කියන්නේ කම්පනි එකේ මාජින් එක බලන්න ඕන මේ කම්පනි එකේ මාජින් එක හොඳද අනිත් ඒවාට සාපේක්ෂව කියන එක දැන් මම ටී සෙක්ටර් එක කියන්නේ ටී නෙමෙයි අතනම මේ ප්ලාන්ටේෂන් සෙක්ටර් එකේ අරගෙන මාජින් ටික අරන් පෙන්නම මොන කම්පනීස්ද හයි මාජින් එකක් තියාගන්න කියන එක. ඊට පස්සේ ඒ වගේ මැනේජ්මන්ට් එක. දැන් සමහර ඒ වගේ තියෙන මැනේජ්මන්ට් එක ඉන්එෆිෂන්ට් right. සමහර ඒවා එතන හොඳට මැනේජ්මන්ට් එක කරන කම්පනීස් තියෙනවා. දැන් සෙන්ට්‍රල් ඉන්ඩස්ට්‍රීස් වගේ කිව්වොත් ඒ කියන්නේ ඉකොනොමි එක හොඳට කරන්නේ නැති කාලෙනොත් හොඳට කරපු කම්පනීස් right. ඊළඟ තමයි growth එක. දැන් growth perspective එකක් තියෙන මේ කම්පනි එකට. දැන් කොච්චර හොඳ වුණත් වැඩක් නැහැ මේ ඔක්කොම දැන් මේ කම්පනි එක මැචුවර්ඩ් නම් right එතකොට ඒක තියෙන growth perspective එක අඩුයි ඊට වඩා young කම්පනි එකක් ගත්තොත් ඒක ඊට වඩා grow වෙනවා දැන් අපි හිතමුකෝ දැන් LB finance valuable finance මේ දෙක ගත්තොත් මේ දෙකේ ඔක්කොම almost same නේ almost same කියන්නේ management structure එක same ownership එක same දැන් මේ දෙකම හොඳ කම්පනීස් හැබැයි මේ දෙකෙන් එකක් ගන්න කිව්වොත් එහෙම valuable finance එක පොඩි කම්පනියක් ඉඳ ඉක්මනට grow වෙනවා LB finance එකට වඩා තියෙනවා අන්න ඒ වගේ සමහර ඒවා තියෙනවා ඒ කම්පනි එක පොඩි growth වෙන්න ඉඩ තියෙනවා right අන්න ඒවත් බලන්න ඕන ඊට පස්සේ තමයි මේ කම්පනි එකේ මොනවාරි අලුත් ප්‍රොජෙක්ට්ස් තියෙනවද
අලුත් ප්‍රොඩක්ට්ස් එනවා. එහෙම නැත්නම් මේක මර්ජ් වෙනවා. right? අන්න ඒ වගේ ඒවාත් අපි බලන්න ඕන. ඊට පස්සේ තමයි මේ කම්පැනි එකේ earning potential එක right? මේකේ ණය තියනවාද? අන්න ඒ වගේ ඒව පොඩ්ඩක් අයිඩෙන්ටිෆයි කරගන්න ඕන. ඉතින් ගොඩාක් මේ ඔක්කොම තිබිලත් වැඩක් නැහැ. මේක earnings නැත්තම් එහෙම නැත්තම් ගොඩක් debt ratio එකක් තියෙනවා නම් එහෙම තියෙන ඒ කම්පැනි එක සිලෙක්ට් කරලා වැඩක් නැහැ. right? ඉතින් ඔය වගේ තමයි අපි බලන්න ඕන. එක උඩ ලෙවල් එකේ ඉඳන් ඇවිල්ලා ඊට පස්සේ යට ලෙවල් එකේ කම්පැනි එක සිලෙක්ට් කරලා පස්සේ කම්පැනි එකේ එක ඇන්ගල් එකකින් බලන්න ඕන මේ කම්පැනි එක හොඳයිද හොඳට perform කරන්න පුළුවන්ද කියන එක. right? ඉතින් මම හිතනවා ඔයගොල්ලන්ට අයිඩියා එකක් හම්බෙන්නේ නැති කියලා. මොකද මේ top down approach එක කියලා කියන්නේ. ඉතින් මෙහෙම තමයි ඇත්තටම හරියට විදිහට බලනවා නම් කම්පැනි එකක් සිලෙක්ට් කරගන්න බලන එන්න ඕන විදිහ. right? බොහොම ස්තුතියි.